අයිබෝන් සුබ දවසක් සුබ උදෑසනක් අපි සජීව මුණ ගැහෙන්නේ ඉරිදා අයිබෝන් එක්ක ඉරිදා අයිබෝන් එක්ක මුණ ගැහෙන්නේ කාලයකට පස්සේ ඉතින් මේ හමුවීම මිහිරි සතුටක් කියන එක සඳහන් කළ යුතුමයි ඉතින් කොහොමද තොරතුරු ඔබ හොඳින් සතුටින් සැනසෙල්ලේ විවේකී වෙන්න දවසක් වෙන්න කියන ප්‍රාර්ථනාවත් එක්ක අපි ඉරිදා අයිබෝන් ආරම්භ කරමු ඉතින් දෙසැම්බර් මාසෙ 3 වෙනිදා මේ කාලේ වෙනකොට සාමාන්‍ය මේ 2023ම කියලා එකක් නැහැ ඕනේ අවුරුද්දක මේ කාලේ වෙනකොට අපි කියනවා අපටත් ඇහෙනවා දන්නේම නැතුව අවුරුද්දම ගියානේ නේද ඊ පැත්ත ඇරලා මේ පැත්ත බලනකොට අවුරුද්ද ඉවර වුණානේ එහෙම කියනවා නේද අපිට එහෙම කියවෙනවා ඇයි අපිට කාලේ මේ තරම් වේගෙන් ගෙවෙනවා කියලා දැනෙන්නේ නිකමට හිතලා බලන්න හුඟක් වෙලාවට එහෙම වෙන්නේ අපි හුඟා කාර්ය බහුල හින්දා අපි වැඩ ගොඩක් එක්ක ඉලක්ක ගොඩක් එක්ක බලාපොරොත්තු ගොඩක් එක්ක මේක මේ අපි කතාවටත් කියනවානේ ජීවන සටන ජීවිත අරගලය එහෙම කියලා අපි කියනවානේ කැමැති යෝජනා කරන්න ඔබ විවේකයෙන් නම් ඔබ අපව නරඹනවා නම් චුට්ටක් හිතලා බලන්න ඔබේ කාලෙන් වැඩි හරිය මිඩංගු වෙන්නේ ඔබට වැදගත්ම ඔබට වටිනම ඔබට අත්‍යවශ්‍ය දේවල්ම වෙනුවෙන්ද කියන කාරණාව ගැන හිතලා බලන්න මොකද කවදාහරි දවසක ජීවිතේ හුඟක් දුර ගෙවිලා ගියාට පස්සේ අපි ආපහු හැරලා බලනකොට අපි ඒ ශේෂපත්‍රය දිහා බලනකොට අනේ මට කරන්න තිබිච්ච කොච්චර දේවල් මගෙන් අතපසු වුණාද මට ගිලිහුණාද වගේ පසුතැවිල්ලක් ආවොත් අපරාධේ නේද ඉතින් හොඳින් සැලසුම් කරගෙන ජීවිතේට මුණ දෙන්න අපි උත්සාහ කරමු බොහෝ අභියෝග අපිත් එක්ක අපි වටේ තියෙන එක සාමාන්‍යයෙන් ලෝක ස්වභාවයනේ නේද මොන ප්‍රශ්න තිබ්බත් අපි අපිට පුළුවන් උපරිම හොඳ විදියට ජීවිතේට මුණ දෙන්න දරන උත්සාහයකට තමයි නේද අපි ජීවිතය කියන්නේ නේ හොඳයි ඉරිදා අයිබෝන් පෙළ ගැසීම ගැන යමක් කියලා අපි වැඩේ පටන් ගමු අද දවසේ අපි සාකච්ඡා දෙකක් ඔබ වෙනුවෙන් සූදානම් කරගෙන ඉන්නවා ඉන් මුල් සාකච්ඡාව පුරා හොරයි කමාරක් අපි වැය කරනවා මෙහෙම කියන්නම්කෝ අපිට වටින රටට වටින අභිමාණයෙන් කතා කරන්න පුළුවන් අපි රටක් විදියට ජාතියක් විදියට කෘතවේදී වෙන දශක ගණනක් අවගමනක් ගැනයි මේ Bye.
වියෙන් නොවුන් දැතින් මවානි මැවුන් මපාවිකුවන් වකුල කිතු ගොස මහා සාගරයේ ඔබයි මහසයුර වට සදාරම් වැට රට රකින මුර දේවතා පිළ හිම්බි මේ පෙර පිනට ඉපදුන අපේ දූ දරුවන් හිම්බි මේ පෙර පිනට ඉපදුන අපේ නාවිකයන් අපේම දූ දරුවන් අපේ දැවිරුවන් අපේම දූ දරුවන් අපේ දැවිරුවන් අපේම දූ දරුවන් අපේ නාවිකයන් අපේම දූ දරුවන් අපේ දැවිරුවන් अपे अभिमाने लोके कोतनक इपदुनात मुन महाद्वीपे पुदनात ओनम मनुष्य तमंग उपदीन भूमियट तमंगे मातृभूमि किलानी कियान्ने अम्मट संबंध कल्ला अम्मावट संबंध कल्ला अपे अपे रटट आदरे करन्ने मे अपे रट ओबेत मगेत रट अपे रटे अपे मातृभूमिये स्वाधीनत्वय स्वैरी भावय आरक्षा करन्नट दिवि हिमियन कैप उन जातीय कृतवेदीत्वय නොමදව හිමිවෙන ශ්‍රී ලංකා නාවික හමුදාව තමන්ගේ 73 වන සංවත්සරය සමරන වෙලාවේ ඒ වෙනුවෙන් කතා බහකට සම්බන්ධ වෙන්න ලැබීම වාසනාවක් උට සලකනවා. ඉතින් අපේම දූ දරුවන් අපේ දෑවිරුවන් ගැන ඔබ දන්න ඔබ නොදන්න හොඳ කතා බහක් ගොඩනගන්න අපි ගෞරවණීයව ඇරයුම් කරා මැදිරියට මුලින්ම මම පිළිගන්න කැමතියි अध्यक्ष जनरल परिपालन रिय अडमिराल नलिंद्र जयसिंह आयुवन कियला भूम गौरव इटहा पेत्तेन अध्यक्ष नाविक माध्य कपितान गयान विक्रम सूर्य कपितान तुमनी आयुवन कियना एवगेम खांता नियोजनया नियोज्य अध्यक्ष नाविक सिविल इंजीनियर कपितान नदीका विजय कोन आयुवन कियना ओबटत इतिन අපි මෙහෙම ප්‍රවිෂ්ටයක් ගම්මු රියාඩ්මිරල් සුමනි අපේ කතාබහට වසර 73ක් දශක 7ක් ඉක්මවන දීර්ඝ ඉතිහාසයක් මේ ඉතිහාසයේ අපි බොහොම සුමට රෝස මල් ඇතිරූ යහනාවක ආපු ගමනක් නෙවෙයි අපි බොහෝ බාධක බොහෝ අභියෝග යුදමය තත්වයන් අවුරුදු ගණන් දිග ගැසිලා ගියපු වගේ බොහොම රළු පරළු මාර්ගයක ආපු इतिहासया श्रीलंका नाविक हमुदावटती है त्रिविध हमुदावा लेख इतिन अपी खेती संक्षिप्त हरी बली म करोत मिथे का गमन मग दिया उबदवा मुनादा पिटकियान ओ संदमाली मैं नाविक हमुदाव का आरंभ सानी टोहान वेन एक दास नमसी तिसते अंक एकदर न नाविक हमुदा आरक्षक आज्ञापन तेटते එතකොට ඒකෙන් ආරම්භ කරනවා රාජකීය ලංකා ස්වේච්ඡානායක හමුදාව ඊට පස්සේ ඒක කාලයක් යනකොට රාජකීය ලංකා ස්වේච්ඡා උපසේවය වෙනවා ඊට පස්සේ 1956 දෙසැම්බර් 9 වෙනිදා කියන්නේ මේට අවුරුදු 73කට ඉස්සලා තමයි නාවික හමුදාව හරියට ස්ථාපනය වෙන්නේ 1956 අංක 34 දරන නාවික පනතෙන් राजकीय लंका नाविक हमुदाव आरंभ होगा दानो अभी ओखम दानो एक दस निम्स हिखे अभी राट जनराज अकबावट पाते निधातम अभी श्रीलंका नाविक हमुदाव आरंभ होतरमी ये आरंभ न दवास्वल अभी गुडाक नाविक हमुदावे राजकार्यूने इकटकियाँ मे सेरेमोनियल रोल सेरेमोनियल नेवी का ओक विनाशन एक दस निम्स असू तूने वो दल टी टी त्रस्तवादी प्रश्न समग अभी अभी एक पारिवर्तने वे नवा मे मेहयुम
ऑपरेशन राजकारी नाविक हमुदावक बावट एक नाविक हमुदाव ये त्रस्तवादी व मर्दने करण ये समगम ये ओन त इन अव्याहित मुहूदे नवतागण तो उतुरु नगहीर ए मुर संचारे करण मे नाविक हमुदाव किमिंग विशाल नाविक हमुदाव बहुत पत्ते न අර මුලින් තිබිච්ච භූමිකාව සහ මුලින්ම වෙනස් වෙනවා නේද? සහ මුලින්ම වෙනස් වෙනවා මේ 1983 න් පස්සේ. ඊට පස්සේ මේ නාවික හමුදාවට එකතු වෙන වේග ප්‍රහාරක මුර යාත්‍රා එකතු වෙනවා වේග ප්‍රහාරක යාත්‍රා එකතු වෙනවා. දැන් අද්දි තාක්ෂණික විශාල නෞකා. ඒ කියන්නේ අපේ ශ්‍රී ලංකාවෙන් ඔබට ගිහිල්ලා මුර සංචාර කරන්න පුළුවන් මිලිමීටර් 100ක වගේ ලොකු මේ අවිවාහිත තියෙන නෞකා අපිට තියෙනවා. ඒකෙන් තමයි මේ නාවික හමුදාව විකාශනය වෙන්නේ ඒ තැනට. හොඳයි. බොහොම හොඳ ආරම්භයක්. ආරම්භ වුණේ කොහොමද? මුල් වසර ගණනාවේ මොන වගේ භූමිකාවද තිබ්බේ? හැබැයි 1983 මේ 80 දශකයේත් එක්ක රටේ පවතිච්ච වාතාවරණයත් එක්ක ඔවුන්ගේ භූමිකාව කොහොමද වෙනස් වුනේ සහ අද වෙනකොට පවතින තත්ත්වය ගැන හොඳ හැඳින්වීමක් හිටින් අපිට ලැබුණා. ඉතින් මේ දැන් මේ 73 වෙනි සංවත්සරයේ සමරන්නේ මම කැමති කපිතාන් ගයන් විමසන්න සංවත්සරයේ වෙනුවෙන් මොනවද විශේෂ වැඩපිළිවෙල වැඩසටහන් තියෙන්නේ? ඔව් සඳමාලිය ඇත්තටම ශ්‍රී ලංකා නාවික හමුදාව වසර 73ක් පුරාවටම ශ්‍රී ලංකාවේ අපේ මෞබිමේ සොයරි භාවයේ භෞමික අඛණ්ඩතාවය ආරක්ෂා කරන්න විශාල කැපවීමක් කරලා දීර්ඝ ගමන් මාර්ගයක ආපු හමුදාවක්. ඉතින් මේ අවුරුදු 73 දී අපේ ශ්‍රී ලංකාව අපේ මෞබිමේ භෞමික අඛණ්ඩතාවය සොයරි භාවය ආරක්ෂා කරන්න තමගේ ජීවිත කැප කරපු නාවික රණවීරෝ විශාල ප්‍රමාණයක් ඉන්නවා. ඒ වගේම එක එක අවස්ථාවන් වලදී තුවාල වෙලා රණක්ෂිත භාවයට පත්වෙච්ච තවත් නාවික හමුදාවන් හමුදා සමාජිකයන් විශාල ප්‍රමාණයක් ඉන්නවා. විශේෂයෙන්ම පහුගිය දශක කිහිපයේදී අපේ රටේ දැන් අපි ඔක්කොම භුක්ති විඳින නිදහස ලබා ගන්න විශාල කැපවීමක් කරලා දැනට විශ්‍රාම සොයමින් ඉන්න නාවික හමුදා පුද්ගලයන් ගන්නක් ඉන්න ඔවුන්ගේ පවුල්වල සමාජිකයන් ඒ වගේම දැනට සේවයේ නිරත වෙන සීලම නාවික හමුදා සමාජිකයන් සෙත් පතලා අපි නාවික හමුදාව මේ අවුරුදු 73ක් සමරන වෙලාවේ ආගමික වැඩසටහන් විශාල ප්‍රමාණයක් අපි සූදානම් කරලා තියෙනවා. අපි ඒක නොවැම්බර් මාස තමයි පටන් ගත්තේ. මුලින්ම ශ්‍රී රුවන්වැලි මහසෑය අභියස සහ ඒකම ශ්‍රී මහා බෝධිය අභියසදී රුවන්වැලි සෑයදී කංචුක පූජා පවත්වලා ශ්‍රී මහා බෝධිය දී නාවික දජවලට ආශිර්වාදය ලබාගෙන බෞද්ධාගමික කටයුතු ආරම්භ කරා. ඊට පස්සේ අපි දල්දා මාලිගාවේ අපි දෙසැම්බර් 8-9 අපේ විශේෂ වැඩසටහන් තියෙනවා. කැලණි රජමහාවිහාරයේ මේ මාසේ අන්තිමට වැඩසටහන් විශාල ගණනාවක් තියෙනවා. බැලිසර නාවික හමුදා පරිසරයේදී සරත් රාත්‍රික පරිත්‍රාණ ධර්ම දේශනාවක් පවත්වලා 73 සංඝයා වහන්සේලා 73 නමකට දානමය පිරිකර පූජා කරලා බෞද්ධාගමික කටයුතු සිදු කරනවා. ඒකම කොළඹ පොන්නම්බලවානදන් කෝවිලේදී හින්දු කටයුතුත් බොරැල්ල සීලු ශාන්තුරුන්ගේ දේවස්ථානයේදී ක්‍රිස්තියානි ආගමික කටයුතුත් කොළඹ ජුම්මාපල්ලියේදී ඉස්ලාම් ආගමික කටයුතු වශයෙන් සීලුම ආගමික කටයුතු සිදු කළා. අපේ සීලුම නාවික රණවිරුවන්ට යුද්ධයේදී මිය ගිය තුවාල ලැබපු සේවයේ නියුතු සහ විශ්‍රාම ලැබපු සීලුම නාවික හමුදා සමාජිකයන්ට සෙත් පතලා මේ වගේ ආගමික සටන් ගන්නා සංවිධානය කරලා තියෙනවා. ඉතින් මේ සීලුම කටයුතු අපේ නාවික හමුදාධිපති වයිසත් මල් ප්‍රියන්ත පෙරරා මාතාගේ පූර්ණ අධීක්ෂණයෙන් මග පියුණීමෙන් අපි සිදු කරනවා. සර්වාගමික සැමරුම් එක ඒ ආගමික නැඹුරුතාවයේ තියාගෙන තමයි 73 වන සංවත්සරයේ වැඩසටහන් ක්‍රියාත්මක වෙන්නේ. කපිතාන්තුමා කියන ආකාරයෙන් නේද? අපි හැම වසරකම වගේ මේ වසරෙත් අපි මේ සර්වාගමික කටයුතු වලට මුල් තැන දීලා තමයි අපේ සංවර්ධන සම්මරන්න බලාපොරොත්තු වෙන්නේ. හොඳයි. කපිතාන් නාවික ඔබ විමසන්නේ මම දැන් නාවික හමුදාව ආරම්භ වෙන්නේ කොහොමද කියන එක ගැන අපිට හොඳ වැටහීමක් රියද්මට තමයි ලබා දුන්නනේ. කාන්තා සමාජිකත්වය ආරම්භ වුණේ කොහොමද? ඔව් සඳමාලේ එක මීට වසර 30කට පෙර 1984 ජූලි මාසෙ මම දන්න විදිහට ප්‍රථම කාන්තා නිලධාරිනිය නාවික හමුදාවට බඳව ගන්නවා.
या नमीं माला गुणसेखर लुतिनन कमांडर या बंदवगानी नीतियांशे वेत इतोट अत्रम नाविक हमुदावट खांता निर्धारिणी बंदवगान्ड पटांगान्नी युद्धे आरंभ्यत् समग गोडबीम राजकारी संधा योदलाइन निर्धारी नाविक्यान् युद्धे संधा योमुकरान्ड गोडबीम राजकारीन् बारगान्न तमाय कांतावन् बंदवा गैनिम आरंभ कराने इतोट लुतिनन कमांडर माला गुणसेखर या अवुरुद्द 13क् सेवे करला पें नाविक हमुदावें इवत्वेन्ने एयागे मूलिक पुहुनुव पवा लबा देन्ने श्रीलंका युद्ध हमुदाव मगिन् याव बंदवा गान्ने अपे नीति अंशे वेत इट पास एहेम बंदवा गैनिम आरंभ करला 1988 पटन गन्नवा कांता नाविकयन् बंदवा गैनिम इट पास 1995 स्वेच्छांशे संधा निलधारिणियन् 1998 कोतलावल आरक्षक विद्यापीठे प्रथम बंदवा गैनिम सिद्धु करन तोट मूलिकव एयावसरवन्वलदी अपे बंदवा गैनिम तिब्बे नीति अंशय सपेयुम अंशे संधा पमनाय हबै अद वेनकोट नाविक हमुदावे सियलु अंश वेत कांता निलधारिणी नाविकयन् बंदवा गैनिम आरंभ करला तियेनवा सियलु अंश वेत होंदै රියද්මිරතුමන්ටයි මම ඉන්නේ දැන් අපි සාමාන්‍යයෙන් දන්න කාරණාවක් අපේ රට මේ ඈත පෙරදිග ඉඳලා යුරෝපයට මේ බටහිර පැත්තට වැටිලා තියෙන මුහුදු මාර්ගයේ පිහිටලා තියෙන නිසා මේ අපි ජියෝ ස්ට්‍රැටජික් ලොකේෂන් එකේ වැදගත්කම කියලා අපි වෙනම කතා කරනවා ඒ හින්දාම අපිට බොහෝ තීරණාත්මක කාරණාවලට මුහුණ දෙන්න සිද්ධ වෙලා තියෙනවා මේ පිහිටීම හින්දා ඉතින් මේ පිහිටීමත් එක්ක නාවික හමුදාවේ කාර්යභාරය රට තුලට ලඟු වෙන්නේ නැහැ සීමා වෙන්නේ නැහැනේ නාවික හමුදාවේ විශේෂී කාර්යභාරයක් විදිහට හඳුනා ගන්න සිද්ධ වෙනවා මේ අවට රටවල් එක්ක අපිට ඍජු සම්බන්ධතා මුහුදු සීමා එක්ක තියෙන සහ නැතුව ඒ රටවල් එක්ක රාජ්‍ය තාන්ත්‍රික මට්ටමේ සම්බන්ධතා තියාගන්න එකටත් විශාල අවධානයක් යොමු වෙනවා නේද ඔව් ඇත්තටම දැන් අපි සාගරේ ගත්තොත් පොඩි තැනක් නෙවෙයි ඒකයි ඉතා විශාලයි මේක මේ එක රටකට බලා ගන්න පුළුවන් එකක් නෙවෙයි ඒකින්ද දැන් මේකේ සම්පත් කළමනාකරණය කරන්න මේ සාගරයේ අනිත් දේවල් කල්පනාකරණය කරන්න 1982 සාගර නීතිය පිළිබඳ එක්සත් ජාතීන්ගේ සම්මුතියක් ආරම්භ කරනවා මේකට අපි කියන අන්ක්ලෝස් කියලා ඒකට තමයි දන්නේ මේ අන්ක්ලෝස් කිව්වහම මේකෙන් අපි නීති සම්පාදනය කරනවා මේ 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 අන්ක්ලෝස් වලට ලෝකේ රටවල් ගොඩක් මේ සයින් කරලා තියෙන්නේ එතකොට මේක නීති සම්පාදනය කරන්නේ මොකද්ද අපිට මේ එක එක රටවල් වලට සාගරයේ මේ කොටස් බෙදලා දෙන අපිට අයිති කොටසක් තියෙනවා එතකොට එම ඒ ඒ ඒ කොටස් වල අපි වැඩ කරන්න යනකොට අපිට ළඟ තියෙන රටවල් ළඟ තියෙන මහදීපත් සමග එකට සම්බන්ධ වෙන්න වෙනවා එතකොට ඒ සම්බන්ධතාවයෙන් තමයි අපි සමහරලාවට එකට එකතු වෙලා එක්සර්සයිස් කරනවා සම්මන්ත්‍රණ පවත්වනවා ඒ වගේ අපේ තියෙන දැනුම ෂෙයා කරගන්නවා වෙනත් රටවල් එක්ක. එතකොට අපි තමයි ඇත්තටම මේ මුහුදෙදී රාජ්‍ය දූත මෙහෙවරක් ඉටු කරන්නේ නාවික හමුදාව. ඒක ඇත්තටම කියන නේවල් ඩිප්ලොමසි කියලා. ඉතින් ඒ නේවල් ඩිප්ලොමසි. අපි මේ ළඟදී කම්බයින් මැරිටයිම් ෆෝස් කියන එක තියෙන්නේ මේ බහරෙන් වල ඒක සමාජිකත්වයක් ලබා ගත්ත නාවික හමුදාවක් විදිහට එතකොට අපි මේ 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 අවස්ථාවේදී අපි වෙන රටවල් එක්ක ගොඩාක් වෙලාවට මේ නාවික මේ පුහුණු වීම කරනවා එක්සර්සයිස් කරනවා එතකොට මට එහෙම මතක් වෙනවා ඉන්දියාව සමග අපි කරනවා ස්ලීනෙක්ස් කියලා මිලාන් කියලා එතකොට පකිස්තානයේත් එක අපි කරනවා අමාන් කියලා එතකොට සිංගප්පූරුවත් එක කරනවා එක්සර්සයිස් එතකොට අපි මේ එක්සත් රාජධානියත් එක කරනවා මේ ඔක්කොම කරන්නේ අපේ තියෙන එක්ස්පීරියන්ස් ෂෙයා කරගන්න ඒගොල්ලොත් එක්ක අත්දැකීම් බෙදා ගන්නවා ඉතින් ඒ වගේම මේ වෙන රටවල් වල නෞකාත් නාවික නෞකා ශ්‍රී ලංකාවට එනවා එතකොට අපි ඒගොල්ලොන්ව පිළිගන්නවා ඒගොල්ලොත් එක්ක අපි එක එක වැඩසටහන් වලට යොමු වෙනවා පුහුණු වීම වැඩසටහන් වලට යොමු වෙනවා ඒ සම්බන්ධව මම කියන විදිහට ඒක හරිම සුහදව සිද්ධ වෙන දෙයක් වගේ නේද සිද්ධ වෙන දෙයක් මේක දැන් අපි තුමු දැන් වෙන රටකින් නෞකාවක් මෙහෙට ආපු මේ ලංකාවට ආපුවම අපි තමයි ඒගොල්ල පිළිගන්නේ අපි ඒ රාජතාන්ත්‍රික මේ කට්ටියක් ලංකාවට ආවා වගේ තමයි එතකොට ඒගොල්ලෝ සමග අපි මේ
වැඩසටහන් පුහුණු වීම වැඩසටහන් වගේ දේවල් සිද්ධ කරන්න ලැබුණා. ඒ සමගම අපේ තව තියෙනවා ඔබ දන්නව ඇති අපි කරන ගාලු කතිකාවත කියලා. ඒ ඒකෙත් කරන්නේ වෙන මේ සම්බන්ධව ඉන්න ඒ විද්වතුන් ගෙනල්ලා අපිට නිල නොවන වශයෙන් ගන්න බැරි ප්‍රශ්න වලට විසඳුම් හොයන්න මේ සම්බන්ධව කියලා ඔබතුමා අදහස් කරේ මොන කාරණාව සම්බන්ධයෙන්ද ඔක්කොම නාවික නාවික ශේත්‍රය සම්බන්ධ නාවික ශේත්‍රය අපි හිතමු නාවික ශේත්‍රය ගත්තහම මේ නැවක් එක තැනක ඉඳන් එක තැනකට යන එක විතරක් නෙවෙයි මේ සමුද්‍රයේ තියෙන ඒ පරිසරය ආරක්ෂා කර ගැනීම නීති රීති ඔව් නීති රීති තියෙනවා අපි මේ මං කියපු අන්ක්ලෝස් විතරක් නෙවෙයි අපි IMO කේ තියෙන ඒ ඒ වටත් බැඳිලා ඉන්නේ. එතකොට අපි ඒව දැන් අර මේ සඳමාලි කිව්වා වගේ අපි ඉන්නේ හරි ස්ට්‍රැටජික් මේ ලොකේෂන් එකනේ. එතකොට අපි අපලින් තමයි අපේ තියෙන ඔය ගොඩාක් තෙල් නැව් යන්නේ නැගෙනහිර සිට බටහිරට අන්නේ වගේ. ඉතින් ඒ ඒ ඒ වගේ ඒවට තියෙන ප්‍රශ්න විසඳන්න අපි සම්මන්ත්‍රණ තියෙනවා. එතකොට අපිට අවස්ථාව දෙනවා නාවික හමුදාව සහ නාවික හමුදා ප්‍රතිතුමා නියෝජනය කරලා වෙන රටවල් වලට ගිහිල්ලා ඒවට සහභාගී වෙන්න. එහෙම තමයි අපි වෙන රටවල් එක්ක එකතු වෙලා මේ මේක තනියෙන් කරන්න පුළුවන් වැඩක් නෙවෙයි. ඒ සහයෝගයෙන් තමයි අපි මේ නාවික හමුදාවේ සියලු දේ කරගෙන යන්නේ. නාවික හමුදාවේ කාර්යභාරය 73 වසරක් සමරන මේ වෙලාවේ ඔබට පෙනෙන නොපෙනෙන ඔබ දන්න නොදන්න බොහෝ දෑ පිළිබඳව රස කතා බහක් තමයි අපි මේ ගොඩනගාගෙන යන්නේ. ඉතින් ගීතයක් නර්තනයක් එක රස විඳලා අපි සාකච්ඡාව ඉදිරියට ගෙනියමු හිතවතුනි.
उडुमाले मल्वेगी वहला सुवंदे इन्नत वेरुआ හිතවතුනි ශ්‍රී ලංකා නාවික හමුදාව තමන්ගේ 73 වන සංවත්සරයේ අභිමානයෙන් සමරන මේ වෙලාවේ අපි කතාබහක් ගොඩ නගාගෙන යන්නේ ඒ කාර්යභාරය ගැන ඒ උත්තරම කාර්යභාරය ගැන කතාබහ කරන්න පෙර අතුව අපි නැවත වතාවක් ගීතයක් රස විඳලා ඉන්නවා මේ නාවික හමුදාවේ වාදක මණ්ඩලයේ ගායක කණ්ඩායම අරුණ හොදා වේවා සම්බුදු සුවනින් මිහි මණ්ඩල වැසි මිවි පහන් වේවා සූවිසි වරණින් දෙවි රැක වරණින් අරුණ හොදා වේවා සම්බුදු සුවනින් මිහි මණ්ඩල වැසි මිවි පහන් වේවා මව්බිම ශ්‍රී ලංකා රෝ සතුන් නිතින අතින තින් නිදි භව වතින් බැඳී වේවා දෙව් බමුණ ලෙසින අගහිගෙන් නිදි දෙක ඉසුරු හොදා වේවා සූවිසි වරණින් දෙවි රැක වරණින් අරුණ හොදා වේවා සම්බුදු සුවනින් මිහි මණ්ඩල වැසි නිවි පහන් වේවා විරේවා මව්බිම ශ්‍රී ලංකා තිරි නව ලොවක් උදා වේවා
ඔබ රුපන් බවේ හදවතින් බැනේ එළබිමේ ගණිත වේවා සූවිසි වරණින් දෙවි රැක වරණින් අරුණ පුදා වේවා සම්බුදු සුවනින් නිහි මඬල වැසි නිවි පහන් වේවා සූවිසි වරණින් දෙවි රැක වරණින් අරුණ පුදා වේවා සම්බුදු සුවනින් නිහි මඬල වැසි නිවි පහන් වේවා දිනේවා මව්බිම ශ්‍රී ලංකා දිනේවා මව්බිම ශ්‍රී ලංකා දිනේවා මව්බිම ශ්‍රී ලංකා දිනේවා මව්බිම ශ්‍රී ලංකා ශ්‍රී ලංකාව අපේ මාතෘභූමිය දිනවන්නට වසර 73ක දීර්ඝ කාලයක් ජීවිත පරිත්‍යාගයෙන් ඇප කැප වුණු ශ්‍රී ලංකා නාවික හමුදාව තමගේ 73 වන සංවත්සරයේ සමරන මේ වසරේ මේ මාසේ අපි ඔවුන් එක්කයි මේ කතා බහ ගොඩනගාගෙන යන්නේ මං ඉන්නේ කැපිටන් ගයන්ට් දැන් අපි රටක් විදියට මුණදෙන බොහෝ අභියෝග අතරේ නිරන්තරයෙන් දිනපතා වර නැගෙන මාධ්‍ය නිස්මතු වෙන ප්‍රශ්නයක් තමයි කැපිටන් තුමනි මේ මද්‍රව්‍ය උදුර මේක ඇත්තරම සමාජයක් විදියට අපේ රටේ උඩුදුව ගිය ප්‍රශ්නයක් බවට පත් වෙමින් තියෙන්නේ මේකට වැඩිහිටියන් තරුණ තරුණියන් දූ දරුවන් අපේ පාසල් යන වයසේ ඉන්න අය මේ සියලුම සමාජ කාණ්ඩ මේ වෙන විට අහු වෙමින් තියෙන්නේ අපි ඒ කියන්නේ මාධ්‍ය හරහා දැනගන්නවා නාවික හමුදාව සුවිශේෂී කාර්යභාරයක් ඉටු කරනවා මේ මද්රව්‍ය ඌදුර මැඩලන්නට ඒක ඒ තරම්ම අපි දැනගන්න කාර්යභාරයක් නෙමෙයි කැමැති ඔබතුමාගෙන විමසන්න ඔව් සඳබාලි ඇත්තටම දැනට අපේ ලංකාවේ අපිට තියෙන ලොකුම අභියෝගයක් තමයි මේ මද්රව්‍ය ඌදුර විශේෂයෙන්ම අපේ අනාගත પરම්පරාව කොහොමද මේ මද්රව්‍ය ඌදුරෙන් මුදවා ගන්න කියන එක ඉතින් නාවික හමුදාව ගත්තාම අපිට විශේෂ කාර්යභාර දෙකක් තියෙනවා සාම්ප්‍රදායික සහ සාම්ප්‍රදායික නොවන විදිහට මේ සාම්ප්‍රදාය නොවන කාර්යභාර ගත්තාම මද්රව්‍ය උදුර අවිජාවාරම මිනිස් ජාවාරම තහනම් මත්ස්‍ය කර්මාන්තය සමුද්‍ර පරිසර දූෂණය වගේ ඒ ශේෂ්ත්‍ර ගණනාවක අපි ඒ රාජකාරියක නියුත් වෙනවා ඉතින් ඒ අතරින් අපි ලංකාව දූපතක් අපිට දින ලොකුම ප්‍රශ්න දැනට තියෙන වර්තමානයේ මේ මද්රව්‍ය උදුර ඉතින් මද්රව්‍ය එන්නේ එන ලංකාවට එන මද්රව්‍ය වලින් විශාල ප්‍රමාණයක් එන්නේ මුහුදෙන් අපි දන්නවා ඒක හැමෝම ඉතින් නාවික හමුදා විදියට ගත්තාම අපිට විශාල කාර්යභාරයක් මේ මද්රව්‍ය උදුර ලංකාවෙන් නැති කරන්න ලොකු කාර්යභාරයක් අපිට පැරලා තිනවා ඉතින් විශේෂයෙන් ජාතික වශයෙන් ගත්තොත් අතිගරු ජනාධිපතිතුමා විසින් මේ මද්රව්‍ය උදුර ලංකාවෙන් තුරන් කරන්න විශේෂ ජනාධිපති කාර්යසාධක බලකායක් පිහිටවලා තියෙනවා ටාස්ක් ෆෝස් එකක් ඉතින් මේ මේ කාර්යසාධක බලකායේ ප්‍රධාන ලෙස පත් කළා තින්නේ අපේ නාවික හමුදාධිපති වයිස් ඇඩ්මිරල් ප්‍රියන්ත පෙරේරා මැතිතුමාව ඒ කාර්යසාධක බලකායට මේ මද්‍රව්‍ය සම්බන්ධයෙන් තියෙන සියලුම අංශ අධ්‍යාපන දෙපාර්තමේන්තුව සෞඛ්‍ය දෙපාර්තමේන්තුව සියලුම හමුදා සහ අනිකුත් මීට අදාළ සියලුම අංශ සම්බන්ධ කරගෙන මේ කාර්යසාධක බලකාය අපේ නාවික හමුදාධිපතිතුමා විසින් ජාතික වශයෙන් මේ උදුර රටින් තුරන් කරන්න ඒ කාර්යසාධක බලකාය මගින් විශාර කාර්යභාරයක් ඉටු කරමින් පවතිනවා මේ අවස්ථාවේදී නාවික හමුදා විදියට ගත්තාම ඇත්තටම අපිට අපි ලංකාව කියන දූපත වගේ අට ගුණයක් විශාල මුහුදක් අපිට අයිති. ඉතින් එතකොට ඒ මුහුද මේ මුහුදෙන් එන සියලුම දේවල් පරීක්ෂා කරනවා කියන එක මම හිතන්නේ ලංකාවේ නාවික හමුදාවද තිතියක් නෙමෙයි කිසිම නාවික හමුදාවක් ඒක ප්‍රායෝගික නැහැ. ප්‍රායෝගික නැහැ. නමුත් ඒකට අපි වෙනත් ක්‍රම භාවිත කරනවා විශේෂයෙන්ම අපේ බුද්ධ්‍යංශය නාවික හමුදාවේ බුද්ධ්‍යංශය විශේෂ කාර්යභාරයක් ඉටු කරනවා අපේ ශ්‍රී ලංකා නාවික හමුදාවේ බුද්ධ්‍යංශයත් එක්කම රාජ්‍ය බුද්ධි සේවය අනිකුත් හමුදාවල බුද්ධි සේවාවන් මද්රව්‍ය නිවාරණ කාර්යාංශයේ නාකොටික් එක ඒ සියලුම බුද්ධ්‍යංශ එකතු වෙලා තොරතුරු ජාලයක් හදලා තොරතුරු ලබා ගැනීම ජාලයක් හදලා අපි ඒ පිළිබඳව දැඩිව ක්‍රියාත්මක වෙනවා ඉතින් මේක නාවික හමුදා ඇත්තම කියනවා නම් මේක නාවික හමුදාවට තනියම කරන්න පුළුවන් දෙයක් නෙමෙයි අපි සියලු දෙනාම එකතු වෙලා තමයි මේ මද්රව්‍ය උවදුර තුරන් කරලා අනාගත પરම්පරාව සුරක්ෂිත කරන්න ඕනේ. ඉතින් නාවික හමුදාවේ දැනට
තියෙන ප්‍රධානම අභියෝගයේ හින්දා අපේ යාත්‍රාවන් මොහොතට යනකොට අපි හැම වෙලේම මේ මේ පිළිබඳව දැඩි අවධානයෙන් අපේ යාත්‍රාවල අනබලධාරීන් අනදිනලධාරීන් කටයුතු කරනවා. ඉතින් දැනට අපි විශාල ප්‍රමාණයක් මත්ද්‍රව්‍ය මේ වෙනකොටත් අත්අඩංගුවට අරගෙන තියෙනවා. ලොකු අවධානයක් තියෙනුනේ අපේ රටට පිටින් එන යාත්‍රා නේද? මත්ද්‍රව්‍ය ඇත්තටම දැන් අපි හෙරොයින්, අයිස් විවිධ මත්ද්‍රව්‍ය තියෙනවා. ඊට අමතරව කේරළ ගංජා ඒ වගේ මත්ද්‍රව්‍ය තියෙනවා. ඊටත් අමතරව මත්පෙති වර්ග විශේෂයෙන්ම පාසල් දරුවන්ට බලපාන දෙයක් තමයි මේ මත්පෙති වර්ග. අපි මේ අවුරුද්දේ මත්පෙති මිලියනයකට වඩා ප්‍රමාණයක් අපි නාවික හමුදා විසින් පමණක් අත්අඩංගුවට අරගෙන තියෙනවා. ඉතින් මේ අවුරුද්දේ 2023 අවුරුද්දේදී ශ්‍රී ලංකා නාවික හමුදා අත්අඩංගුවට ගත්ත මත්ද්‍රව්‍ය වල වටිනාකම රුපියල් මිලියන 26000කට වඩා වැඩි. රුපියල් මිලියන 26000කට වඩා වැඩි මත්ද්‍රව්‍ය ප්‍රමාණයක් ශ්‍රී ලංකා නාවික හමුදා වලින් පමණක් අත්අඩංගුවට අරගෙන තියෙනවා. එතකොට අපිට හිතා ගන්න පුළුවන් ඉච්චර මත්ද්‍රව්‍යතර ලංකාවට පැතිරුණා නම් අපි දැන් තුමේ අපේ රටට පිටින් ආපු යාත්‍රා එහෙමද? පිටින් විශාල ප්‍රමාණයක් 95%ක්ම පිටින් ආපුවා. ඊට අමතරව දේශීයව නිෂ්පාදනය කරන දේශීය කංශා වගේ දේවලුත් තියෙනවා. නමුත් 95%ම පිටින් ලංකාවට ගෙන ආපුවා. ඉතින් නාවික හමුදා විදියට අපේ හමුදාපතිතුමාගේ මග පෙන්වීමෙන් ඒකම මේ සඳහා ජනාධිපතිතුමා ආරක්ෂක අමාත්‍යාංශ ලේකම් ජනරල් කමල් ගුණරත්න මහත්මයා මේ සියලු දෙනාගේම ඍජු මග පෙන්වීමෙන් ඍජු අධීක්ෂණයෙන් නාවික හමුදාව අපිට පැවරද තින වගේම අපි ඉටු කරන්න අපේ සියලුම උත්සාහයන් දරනවා. අපි පුළුවන් තරම් උත්සාහ කරන්නේ මේ මද්රය උදුර නැති කරන්න. මේ බලන් ඉන්න වෙලාවේ මම මේ අපි බලන් ඉන්න විශේෂම දෙමෝපියන්ගෙන් ඉල්ලීමක් කරනවා. ඔබගේ දුව පුතා මේ වෙලාවේ මද්ර උදුරට ගොදුරු වෙලා ඉන්නවද නැත්නම් හෙට එයිද කියලා අපිට කියන්න බෑ. ඉතින් අපි හැම දිනාටම තියෙනවා විශාල වගකීමක්. අපිට තොරතුරු ලබා දෙන්න විශේෂයෙන්ම දීවර ප්‍රජාවකින් ඉල්ලා සිටිනවා. අපිට තොරතුරු ලබා දෙන්න මේ කාර්ය අපිට සාර්ථක කරගන්න අපි ඔක්කොම එකතු වෙලා මේ කාර්යයට දායක වුණොත් මං හිතන්නේ නුදුරු අනාගතයේදීම ලංකාවේ මේ උදුර නැති කරගන්න පුළුවන්. නැත්නම් අපි ලොකු ව්‍යසනයකට තමයි අර සඳමාලි කිව්වා වගේ යන්න තියෙන්නේ. ඔව්. ඇත්තට මේක මේ සාමූහික වගකීමක් විදියට රටේ රාජ්‍ය නායකත්වය පරිපාලනය හමුදා මේ හැමෝම එකට ගන්න ඕනේ වගකීමක්. දෙමාපියන් විදියට අපිට විශාල වගකීමක් පැවරෙනවා ඔබතුමන් කිව්වා වගේම. කපිතාන් නදීකව විමසන්නේ දැන් අපි දැනුවත් නාවික හමුදාවේ යම් යම් රාජකාරීන් එක්තරා කාලයක් වෙනකන් පිරිමි පක්ෂයට පමණක් සීමා වෙලා තිබ්බා විවිධ හේතු මත. දැන් අපි සාමාන්‍ය කියනවානේ මෙන්න මේ අපි එක එක රාජකාරීත් එක්ක අපි කියනවා මේක කාන්තාවකට සුදුසු වැඩක් නෙමෙයි නැත්නම් කරන්න පුළුවන් වැඩක් නෙමෙයි එහෙම කියලා. නමුත් වර්තමානයේ තත්ත්වයේ ඒ වගේ බොහෝ අසීරු අභියෝගාත්මක රාජකාරීන් වලට නාවික හමුදාවේ කාන්තා සමාජිකත්වයත් විවෘත වෙනවා. අපි කැමතියි ගැන දැනගන්න. මුලින්ම මං ඉස්සලා කිව්වා වගේ නීතිංශය, සැපයුම් අංශය, වෛද්‍ය අංශ වගේ ඒවට පමණයි කාන්තා නිලධාරීන් හා නාවිකයන් යොදාගත්තේ. එතකොට ඇත්තටම ගොඩබිම රාජකාරී සඳහා පමණයි වසර 30කට පෙර. එතකොට ටිකෙන් ටික දියුණු වෙලා අද වෙනකොට මුහුදු රාජකාරී සඳහාත් කාන්තා නාවිකයන් නිලධාරිනියන් යොදවලා තියෙනවා. ඒකේ මූලාරම්භයේ විදිහට පෙරළ ආරක්ෂක යාත්‍රාවල පුහුණුව මුලින්ම අපේ 2022 වසරේදී කාන්තා නාවිකයන් සහ නිලධාරීන්ට ලබා දුන්නා. ඒ විම පුහුණුවෙන් පසුව දැනට ගජබාහු ශ්‍රී ලංකා නාවික නෞකා ගජබාහු නැවෙත් ශ්‍රී ලංකා නාවික නෞකා විජේබාහු නැවෙත් කාන්තා නිලධාරීන් සහ කාන්තා නාවිකයන් රාජකාරී සඳහා යොදවලා තියෙනවා. ඊටත් එහා ගිහිල්ලා ශ්‍රී ලංකා නාවික හමුදාවේ කිමුදු මංචේ පුහුණුවක් අපි නාවික කාන්තා නිලධාරීන්ට සහ නාවිකයන්ට ලබා දීලා තියෙනවා මූලික පුහුණුව. ඊටත් අමතරව පැරිෂුට් අංශය වෙත පැරිෂුට් කණ්ඩායම වෙතත් කාන්තා නාවිකයන් සහ නිලධාරීන් පුහුණුව ලබලා අඩි 800ක් 1000ක් අතර ෆ්‍රී ෆෝල් ජම්ප් එක දාන්න දැන්ගොලෝ දාලා ඒක ක්වොලිෆයි වෙලා තියෙනවා. ඉතින් ඒ විදිහට සියලුම අංශවලට ව්‍යාප්තිය ගිහින් තියෙනවා. එයින් එහාට ගිහිල්ලා දැන්ට වසර 10කට පමණ පෙර ඉඳලා 20කට පෙර ඉඳලා තාක්ෂණ අංශවල ඉංජිනේරින් ඩිවිෂන්ස් වලට ඉලෙක්ට්‍රිකල් සහ සිවිල් ඉංජිනේරි අංශවලට නිලධාරීන් සහ කාන්තා නාවිකයන් කාන්තා නිලධාරීන් විශේෂයෙන් බඳවගෙන තියෙනවා. ඉතින් අද වෙනකොට
සියයට 90ක් නාවික හමුදාවේ අංශවල කාන්තා නිලධාරීන් සහ නාවිකයන් අනිත් අපේ මේල් අයත් එක්ක උරනුර වැඩ කළා කාන්තා සමාජිකත්වයේ මේ සඳහා මේ කියන්නේ ලොකු උද්‍යෝගයක් තියනවද නැත්නම් ඒක අර යොමු කරන හින්දා කරනවා කියලාද ඔබට හිතෙන්නේ නෑ මං හිතන්නේ දැන් කියන්න ළමයි කැමති පරිදි කියන්නේ සම තැන නෙමෙයි නිසි තැන තියාගෙන උරනුර ගැටල වැඩ කරන්න 100%ක්ම පිරිමි රාජකාරී කාන්තාවකට කරන්න අපහසු අපේ ෆිසිකලි හැදිලා තියෙන විදිහ හැබැයි 90%ක් දේවල් අපි දෙගොල්ලම එකම මට්ටමින් කරනවා ඉතින් ඒකට අපේ නාවික හමුදාවෙන් අපිට සියලු පහසුකම් ආරක්ෂාව ලබා දීලා තියෙනවා ඉතින් මම හිතන්නේ ඒක අභියෝගයක් හැබැයි අපි ඔක්කොමල වගේක සතුටින් මුණ දෙන අභියෝගයක් ඒක හරිම සාධනීය තත්වයක් කියලා හිතනවා ඔබ සඳහන් කරා වගේ සමහරක් රිස්ට්‍රික්ෂන් සමහරක් සීමා වීම තියෙන්න පුළුවන් ඒක ස්වභාවිකව එන එකක් අනිත් ඊට එහා හැම දෙයක්ම මම කැමති ඒ සඳහන් කරපු දෙයට සමතන නෙමෙයි නිසි තැන කියන එක ඒක සාධනීය තත්වයක් අගය කළ යුතුක් කියලා හිතනවා කපිතාන අධික මම රියඩ්මිරල් තුමා වෙත යොමු වන්නේ මේ ආපදා කළමනාකරණය සහ මානුෂීය ආධාර සම්බන්ධයෙන් නාවික හමුදාව විශේෂඥ දැනුමක් දරනවා අපි කතා කරමු මේ ගැන එතන ආපදා කළමනාකර මධ්‍යස්ථානයට ආපදා කළමනාකරණයේදී ගොඩක් සහයෝගය දෙනවා නාවික හමුදාව ගම් වතුරක් ආවත් නාය යමක් ආවත් ඒ සියලු දෙයටම නාවික හමුදාව සහයෝගය දෙනවා ඊට අමතරව මේක මේ ගොඩබිමේ විතරක් නෙමෙයි මුහුදේ වෙන සියලුම ආපදා වලට නාවික හමුදාවේ සහයෝගය අවශ්‍යම වෙනවා මොකද අපි ගාව තමයි ඒවට අවශ්‍ය පහසුකම් තියෙන්නේ ටෙරිටරි එකයි තිය ඔබට ඈ අපසරි අපිට තියෙන්නේ නා ඒක ඒක ඇත්තටම අපිට මේ ලෝක නීතියකින් අපිට අවශ්‍ය අපිට මේ මේකේ මේ රෙස්පොන්සිබිලිටියක් තියෙන ඒරිය එකක් බාර දීලා තියෙන්නේ ඒකෙදි වෙන ඕන ආපදාවකට අපි නීතිය පැත්තෙනුත් බැඳිලා ඉන්නවා බැඳිලා ඉන්නවා මානුෂීය පැත්තෙනුත් බැඳිලා ඉන්නවා එතන අපි අපි දීවරයෝ ගිහිල්ලා මේ මුහුදේදී අතරමං වුණාම ඒ සියලු මුදා ගැනීම කටයුතු කරන්නේ ශ්‍රී ලංකා නාවික හමුදාවෙන් ඒගොල්ලන්ට මේ මුහුදේදී අවශ්‍ය වෛද්‍ය පහසුකම් දීලා නිරුපද්‍රිතව ගොඩබිමට ගෙනෙන්නේ ශ්‍රී ලංකා නාවික හමුදාවෙන් මේකට පුහුණු වෙච්ච සුවිශේෂ මේ කණ්ඩායමක් ඉන්නවා අපේ නාවික හමුදාවේ ෂණික ප්‍රචාර සහ මුදවා ගැනීම ඒකකය ෆෝආර්එස්එස් කියලා කියනවා මේක මේ ක්ෂණික විහිදුම් ඒකකයට අනුයුක්තව තියෙන්නේ මේ මේක තියෙන අපේ මේ කල්පිටිය ගංගේවාඩියේ තමයි අපි ඒකේ පුහුණු මධ්‍යස්ථානයේ තියෙන්නේ මේක මේ ශ්‍රී අපේ නාවික හමුදා පමණක් නෙවෙයි වෙන හමුදාවල කට්ටිය එතකොට විදේශීය පුද්ගලයන් පවා මෙතන පුහුණු කරනවා මේ කටයුතු සාර්ථකව කරගෙන යන්න ඒකම මේ සම්බන්ධව දැනුම ලබා ගැනීමට විදේශ පාඨමාලා හදාරපු නිලධාරීන් සහ නාවිකයනුත් ශ්‍රී ලංකා නාවික හමුදාව සතුව ඉන්නවා. ඔව්. ආපදා කළමනාකරණයේ මානුෂීය ආධාර සම්බන්ධයෙන් අපි වෙන රටවල් වලටත් උදව් කරන අවස්ථා තියෙනවද? ඔව් ඒක අපි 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 හිතමුකෝ වෙන රටක නව් මේ නෞකාවක් ඇවිල්ලා අනතුරේ වැටුනොත් එහෙම අපගේ අපිට අයිති ඒක අපේ ඒක අපේ යුතුකමක් ගිහිල්ලා මේ ඒකට මේ උදව් කරන ඒ වගේම තමයි අපේ නෞකාවක් ගිහිල්ලා හරි දීවර යාත්‍රාවක් වෙන රටකට ගිහිල්ලා අනතුරේ වැටුනොත් අපි ඒගොල්ලන්ගේ උදව් ඉල්ලනවා ඒ ඒගොල්ලන්ගේ ඒරියා එකේ ඒක රෙස්පොන්සිබිලිටියක් තියෙනවා ඒගොල්ලන්ට ඒක කරන්න අපි ඒ වගේ ගොඩක් දේවල් කරලා තියෙනවා ඇත්තටම ආපදා කළමනාකරණය සහ මානුෂීය ආධාර සැපීම සම්බන්ධයෙන් ශ්‍රී ලංකා නාවික හමුදාවේ කාර්යභාරය ගැන තමයි කෙටි සඳහන් කිරීම මේක විශේෂිත රාජකාරියක් ඒ වගේම තමයි මේ සඳහා විශේෂයෙන් මේ විදේශීය පුහුණුව පවා ලැබපු ඒ විශේෂඥ දැනුම ලබන පිරිසක් තමයි යෙදෙන්නේ. ඔව්. ඉතින් අපිට අවස්ථාව තියෙන නැවත වතාවක් ගීතයක් රස විඳලා කතා බහට එන්න. वादक मंडल गायक मंडल सुदान में
वशी करे लंका शांत सुखदाई जन्म भूमि धरणी। समूह विभूषित विकसित पुष्प कलाप सुगंधित मधुकर भृंग समूह विभूषित विकसित पुष्प कलाप सुगंधित मनोहार गिरि शिखर अलंकृत रम्य भूमि धरणी मनुमोहन शुद्ध वर्ण जलधारा स्पंदित रंग तरंग नगा मनुमोहन शुद्ध वर्ण जलधारा स्पंदित वृक्ष गुल्म फलु पल्लव सक्षित सार भूमि නාවික හමුදාව තමන්ගේ 73 වන සංවත්සරය සැමරීම නිමිති කරගෙන මේ කතාබහ අපූරු ගී පෙළ ගැස්මක් තිබ්බ මේ තවත් ලස්සන ගීතයක්. ගන්න සතනට ගිය පිය රජුනේ බිතු සිතුවම කියද උණුසුම නැත ලැබුණේ ඔබේ දිවි කුසුම රට දෙය වෙනුවෙන් පිදුනේ මම නය මාළඟ රැඳුනේ
මන්දිර වැවෝ මුණු මහදා ගත් බඳුනේ නුබෙලේ දහදීනි රන් මිනි මුතු සදුනේ නුබේ පන නලෙනි නිදහස් ජය දද සෙලු මනරම් ගීතයක් බොහොම හැඟීමෙන් යුතුව නැවින් ගායනා කරා කියලා හිතුව අපි රසවින්ද ඔබත් රසවින්ද නැති කියලා බලාපොරොත්තු වෙනවා මං එන්නේ කපිතාන් ගයන් විමසන්නයි දැන් මාධ්‍යමකින් අපි වරින් වර දැනුවත් වෙන ප්‍රශ්නයක් ගැන මේ අහන්න යන්නේ නීත්‍යානුකූල නොවන දීවර කර්මාන්තේ අපේ මූදු සීමාවේ ඉඳලා අහු වෙනවා නැත්නම් අපේ කවුරු හරි වෙන මූදු සීමාවකට ගිහිල්ලා අහු වෙන මේ දීවරයන් සම්බන්ධව මේ නීත්‍යානුකූල සහ නීත්‍යානුකූල නොවන දීවර කර්මාන්තේ ගැන අපිට මේ ප්‍රශ්නේ ස්වභාවය ගැන අපිට කෙටියෙන් හැඳින්වීමක් කර ඔව් ඇත්තටම දීවර කර්මාන්තයේ දෙන ජනතා විශාල වශයෙන් ලංකාවේ ඉන්නවා ඉතින් ඒකේ බහුතරයක්ම මේ ඒකලොන්ගේ නීත්‍යානුකූල දීවර කර්මාන්තය දිලා රටටත් ආදායමක් කියලා ඒකලොත් ආදායමක් උපයගෙන ජීවත් වෙන කට්ටිය ඒ නීත්‍යානුකූල නීත්‍යානුකූල නොවන වෙන්නේ අපේ සීමා දේශ මේ අපේ සීමා පැනනවා අපම කියන දේශීය දීවරවන් ගැන දේශීය දීවර ගැන කිව්වහම අපේ දීවර කර්මාන්තය දිනා සමහර නීති අපි වෙඩි බෙහෙත් දාලා මාළු අල්ලන්න බැරි ඒවා ඒ වගේ තහනම් දැල් පාවිච්චි කරනවා ඉතින් ඒ වගේ දේශීයවත් ඉන්නවා විශාල ප්‍රමාණයක් ඔය තහනම් දීවර කටයුතු වල යෙදෙන ඒ ඒක වැදගත් කාරණාවක්. මම හිතන් හිටියේ මේ මුහුදු සීමාව පයින් එක විතරක් නෙමෙයි. ඊට වැඩිය ගොඩක් දේවල් තියෙනවා නේ. ඉතින් ඒක ඍජුවම නාවික හමුදා කාර්යභාරයක් නෙවෙයි ඇත්තටම. නමුත් නාවික හමුදා විසින් විශේෂයෙන්ම දේශීයව ඒ නීති විරෝධී දීවර කටයුතු වලදී කට්ටිය වල්ලන්න අපි දීවර පරීක්ෂක කාර්යාල පොලිසිය වලට අපේ සහයෝගය උපරිමයෙන්ම අපි ලබා දෙනවා. ඉතින් මේ අවුරුද්දේ අපි 1300ට වඩා වැඩි පිරිසක් අපි දේශීය ශ්‍රී ලාංකිකව අත්අඩංගුවට අරගෙන තියෙනවා. ඒ කියන්නේ අනිත් පැත්තට ගත්තාම විදේශීය දීවරයෝ ලංකාවට ඇවිල්ලා ලංකාවේ මත්ස්‍ය සම්පත අරගෙන යන එක තමයි ගොඩක්ම දැන් ජනමාධ්‍ය වලින් හයිලයිට් වෙන්නේ. ඉතින් විශේෂයෙන් උතුරු නැගෙනහිර ප්‍රදේශවල. ඉතින් ඒ සම්බන්ධයෙන් නාවික හන්දාව අපිට කරන්න පුළුවන් උපරිමම කාර්යභාරය අපි කරනවා. මොකද ඒක අපි දන්නවා ඒකෙන් අපි උතුරු නැගෙනහිර පළාත්වල ජීවත් වෙන දීවර ජනතාවට විශාල අගතියක් පත් වෙනවා. ඉතින් නාවික හමුදාව විශාල කැපවීමක් කළ විශාල මහන්සියක් දෙනවා. සතියේ දවස් 3-4ක් මේ ප්‍රශ්න අපිට තියෙනවා. ඉතින් මේ අවුරුද්දේ විතරක් අපි විදේශ දීවර යාත්‍රා 29ක් එකම විදේශීය දීවරයන් 196ක් වගේ ප්‍රමාණයක් අපි අත්අඩංගුවට අරගෙන නීතිමය කටයුතු සඳහා බාර දීලා තියෙනවා. නාවික හමුදාව අපිට කරන්න පුළුවන් කාර්යභාරය උපරිමයෙන්ම මේ නීති විරෝධී දීවර කටයුතු සඳහා අපි උපරිමයෙන්ම අපි කැප වෙලා ඉන්නවා. ඉතින් ඉස්සරහටත් අවුරුදු ගාණක් හිටියා වගේ අපි කැප වෙලා අපි වැඩටි කරගෙන යනවා.
පොඩි සඳහනක් කරන්න අර ඔබතුමා කලින් සඳහන කරා පිළිතුරක් දෙන අතර වාරේ මිනිස් ජාවාරම ගැන ඇතර මොකද අපි දන්නවා මේ වෙන රටවල් වලට නීති විරෝධී විදියට අපේ රටේ ඉඳලා මේ මුහුදු සීමාව ඔස්සේ කට්ටි යනවා කියලා ඔබතුමා නාවික හමුදාව හඳුනා ගන්න විදියට මේ මිනිස් ජාවාරම කියන ප්‍රශ්නේ කොහොමද ඔව් මිනිස් ජාවාරම කියන එකත් මද්රව ජාවාරම වගේම විශාල වශයෙන් තිබ්බ දැන් නම් විශාල වශයෙන් අඩු වෙලා තියෙනවා ඒක ඒ අඩු වෙන හේතුව තමයි නාවික හමුදාව සහ අනිකුත් ආරක්ෂක අංශ මේකට මැදිහත් වෙලා ඒ අවශ්‍ය ක්‍රියාමාර්ග දිකටම ගත්ත එක ගැන විශේෂ බුද්ධි අංශත් එක්ක එකතු වෙලා නමුත් දැනටත් අපි මේ අවුරුදු විශාල ප්‍රමාණයක් සුළු ප්‍රමාණයක් අපි අත්දැනගුණ අරගෙන තියෙනවා දැන් ඒකත් ඇත්තටම ලංකාවෙන් පිටට යන කට්ටිය තරන්නේ සමහර ලාට ලංකා නීති විරෝධී වෙන සංක්‍රමණිකයොත් ඉන්නවා ඉතින් ඒ දෙපැත්තම තියෙනවා පෞගේ කාලේ අපිට මියන්මාර් රෝහින්යා සරණාගතිය රාශියක් ලංකාවට ඇවිල්ලා තිබ්බා. ඉතින් ඒ වගේ ඒවත් ඊට පස්සේ විශේෂම ලංකාවෙන් පිටට යන ඒවත් මොකද එක කාලයක ලංකාව මිනිස් ජාවාරමිත් කේන්ද්‍රස්ථානයක් වගේ වෙන්න ඇවිල්ලා තිබ්බා. නමුත් දැන් මේ වෙනකොට නාවික හමුදා විතරක් නෙමෙයි අනිත් ආරක්ෂක බලතලම එකතු වෙලා විශේෂම ඔස්ට්‍රේලියානු රජය අපිට ගොඩක් උදව් කරලා තියෙනවා මේ සම්බන්ධයෙන්. අපි මේක ඇත්තටම අර අපි මේ අපි ඇඩ්මිරල් කිව්වා වගේ තනියම කරන්න පුළුවන් දෙයක් නෙමෙයි. අපි වෙනත් රටවල් එක්ක එකතු වෙලා වෙනත් බුද්ධිංශයත් එක්ක එකතු වෙලා සහයෝගයෙන් මේ මොහොතේදී සිටින සියලුම ජාවාරා නවත්තන්න නාවික හමුදාව අපේ කලාපයේ කලාපීය නොවන රාජ්‍යයන් මේ සියල්ල එකතු වෙලා අපි කටයුතු කරගෙන යනවා. ඔව්. අධ්‍යාත්මාර කලින් සඳහන් කළා වගේ මේ රාජ්‍යතාන්ත්‍රිකව රටවල් එක්ක තමන්ගේ සම්බන්ධතා පවත්වාගෙන මේ කපිතාන් නදීක විමසන්න කැමති මේ කාන්තා සමාජිකත්වයේ සේව වනිතා ඒකකයේ පැත්තෙන් ක්‍රියාත්මක වෙන සුබසාධන වැඩපිළිවෙල ගැන කෙටි හැඳින්වීමක් කරොත් අපිට නාවික හමුදා සේවා වනිතා ඒකකයේ වශයෙන් නාවික පුජ්‍යලයන් සහ ඔවුන්ගේ පවුල්වල සමාජිකයන් සඳහා විශාල මෙහෙවරක් ඉටු කරනවා. ඒවයින් මූලික තැන ගන්න අපේ සුබසාධක වෙළඳසල් ඊට අමතරව පෙරපාසල් පද්ධති නිවාසය ඉදිකිරීම් කටයුතු මූල්‍යමය දායකත්වය ඊට පස්සේ රෝගාබාධවලදී අවශ්‍ය දායකත්වය වගේ විශාල සේවයක් කරනවා. ඊට අමතරව අපේ තියෙනවා සැලුන් බතික් වර්ක්ෂොප් මල් සැකසුම් අංශ නාවික පුජ්‍යලයන්ට පවුලේ සමාජිකයන්ට සමහර අවස්ථාවලදී සිවිල් පුජ්‍යලයන් සඳහා ඒ සේවාව ලබා දෙනවා. ඉතින් ඒක මගින් නාවික පුජ්‍යලයන්ගේ විශ්‍රාම ගිය අයගේ යුද්ධයේදී ආබාධිත විශේෂයෙන්ම යුද්ධයේදී ආබාධිත හා මිය ගිය නාවික පුජ්‍යලයන්ගේ පවුල්වලට විශාල සේවයක් ලබා දෙනවා. හොඳයි. රියද්මිරතුමනි මේ ඔබට මතකයි 2021 අවුරුද්දේ මැයි මාසයේ එක්ස්ප්‍රෙස් පර්ල් නෞකාව ඒ සිද්ධියට මුණ දීමත් එක්ක රටේ විශාල ආන්දෝලනයක් ඇති වුණා. පරිසර සංරක්ෂණේ පැත්තෙන් අපි නීති පැත්ත නෙමේ කතා කරන්නේ. ඒ වගේ වෙලාවක ඒක එකණතුරක් විතරනේ. දැන් සාගරයේදී විවිධාකාරයේ අනතුරු වෙන්න පුළුවන්. යාත්‍රා ගිනිබත් වෙන්න පුළුවන් නැත්නම් අර කන්ටේනර්ස් පිටින් මූදේ ගිලෙන්න පුළුවන්. මේ වගේ සාගරයේදී අපිට අදාළ සීමාව ඇතුලේ සිදුවෙන්න පුළුවන් උවදුරු නැත්නම් අනතුරු වලට නාවික හමුදාවේ සූදානම කොයි වගේද? පොසන්දමාලි මං ඉස්සලත් කිව්වා මේ අපේ රටට යටින් ඒ කියන්නේ දකුණෙන් ප්‍රධාන මුහුදු මාර්ගයක් මේ යනවා. ඒ කියන්නේ නැගෙනහිර සිට බටහිරට බටහිර සිට නැගෙනහිරට ඔතන ওই ඔතනින් පාස් වෙන විශාල නෞකා සංඛ්‍යාවක් ගොඩාක් නෞකා යන්නේ මේ තෙල් සමග. එතකොට මේ අපේ එක රෙස්පොන්සිබිලිටියක් තමයි සමුද්‍රීය පරිසර ආරක්ෂණය. ඒක අපි නීතිවලුනුත් බැඳිලා තියෙනවා මේ ලෝක මේ ජනතාව හමුවේ සහ ඒක අපේ රෙස්පොන්සිබිලිටි එක අපේ එතකලිත් අපේ රෙස්පොන්සිබිලිටි. එතකොට මේ අවස්ථාවකදී අපි හිතමුකෝ තෙල් කාන්දුවක් වුණා කියලා. මොකද ඒක ලංකාවට විතරක් බලපාන්නේ තෙල් කාන්දුවේ ප්‍රමාණය අනුව ඒක මේ කලාපී අනි රටවලටත් බලපාන්න පුළුවන්. ඒගොල්ලන්ගේ පරිසරයටත් ඒක බලපාන්න පුළුවන්. ඒක කියන්නේ වෙන්නේ ස්වභාව ධර්මයට නේද? ස්වභාව ධර්මයට වග කියන්නේ. එතකොට අපි ඒක මේ උනතැනින් ඒ කියන්නේ අපිට මේ වගකීමක් තියෙන පරිස්සමේ තැනකදී ඒක වුණාම ඒක එතනදී මේ මැඩපල පැවැත්වීම අපේ වගකීමක්. ඉතින් ඒ වගේ දේවල් කරන්න ඕගොල්ලන්ට මතක ඇති අර කිව්ව සඳමාලි කිව්ව ඒ මේ මේ ඉන්සිඩන්ට් එකත් එතකොට නිව් ඩයමන්ඩ් කියලා එකකත් තෙල් කාන්දුවක් වුණා. ඒ අවස්ථාවේදීත් අපි වෙරළ ආරක්ෂක සහ නාවික ඉන්දියානු නාවික හමුදාවේ සහයෝගයෙන් ඒක මඩ පවත්වුවා.
ඒ වගේ දේවල් වෙනකොට අපේ නාවික හමුදාවත් නෙවෙයි මං කිව්ව අනිත් රටවල් වල සහායියත් මේ ලැබෙනවා අපිට ඒව වළක්වන්න. මොකද ඒක අපිට විතරක් බලපාන එකක් නෙවෙන හින්දා. ඒ ඒ මුදු සීමා බෙදන් හිටියට මේක කොටු ගහලා මේ කැල්ල ඔබේ මේ කැල්ල වගේ කියන්න බෑනේ. නවත්තන්න බෑනේ මෙතන මේ සීමාවක් දාන්න බෑනේ. ඉතින් ඒ වගේ දේවල් වලට අපේ නාවික හමුදාව සහභාගී වෙනවා. ඒ ඒ ඒවට ඒවට ඒව කරන්න දක්ෂ පුද්ගලයන් විදේශීය දේශීය පාඨමාලා හදාර පුද්ගලයන් නාවික හමුදාව තුළ ඉන්නවා. ඒකම තමයි අර අපේ තියෙන රෙස්කියු මේ රෙස්පොන්සිබිලිටි තියෙන ඒරියා එකක්. ඒ ඒරියා එකේ යම්කිසි නෞකාවක් අනතුරට පත් වුණොත් ඒ පුද්ගලයන් මුදවා ගැනීමේ වගකීමක් තියෙන අපිට. මොකද ජීවිත ඔක්කොම ඒ වගේ මේ මේ ළඟදී අවස්ථාවක අපි මේ චීනී නෞකාවක් අනතුරට පත් වුණ වෙලාවේ අපි ගිහිල්ලා ඒ පුද්ගලය මුදවා ගත්තා. ඒකම මේ අර කපිතාන් කිව්වා වගේ මේ මේ රටට එන මේ මේ වෙන රටවල් වලින් එන මිනිස්සු එතකොට අපෙන් මිනිස් ජාවාරම් හරහා වෙන රටවල් වලට යන මිනිස්සු මගදී අනතුරට පත් වුණොත් කතා කරන නාවික හමුදාවට. මොකද අපි ගාව තමයි මේ පහසුකම් තියෙන ගිහිල්ලා ඒගොල්ලෝ මුදවා ගන්න. ඉතින් අපි ඒගොල්ලෝ මුදවා ගන්නවා. ඒකම අපේ යාත්‍රා ගිහිල්ලා වෙන රටවල් වල අනතුරට පත් වුණොත් අපි ඒව මුදවා ගන්න ඒ රටවල් එක්ක කෝඩිනේට් වෙනවා. ඒ වගේ ඒ රෙස්පොන්සිබිලිටි එක අපිට තියෙනවා. ආපදා තෙල්ස් කාන්දුවක් සමග මිනිස් ජීවිත මුදවා ගැනීමේ ඒ මේ වගකීමක් තියෙන්නේ නාවික හමුදාව. ඒක විශාල කාර්යභාරයක්. ඒක විශාල කාර්යභාරයක්. මොකද මිනිස් ජීවිතත් එක්ක මේ මෙතනදී සම්බන්ධ වෙන්නේ මිනිස්සුන්ගේ ජීවිතය. ඔව්. හිතුවතුනි අපි කතා බහ කරා මේ ශ්‍රී ලංකා නාවික හමුදාව වසර 73ක් සමරනකොට ආපු ගමන් මඟ සහ අපි දන්න ඒ තරම්ම කරලියට නොනැගෙන හැබැයි ඉතාම වටින භාර දූර වගකීම් සහිත රාජකාරී ගුණයක් ගැන අපි කතා කරා. ඉතින් දැන් අපේ රටේ මීට වසර ගණනාවකට පෙර රටේ ස්වාධීනත්වයේ ස්වෛරීභාවයේ සුරකින්න මානුෂීය මෙහෙයුමක් ක්‍රියාත්මක වෙච්ච වෙලාවේ විශේෂයෙන්ම උතුරු නැගෙනහිර නාවික හමුදා මෙහෙවර වාර්තාකරණ කරද්දී ජාතික රූපවාහිනියට අවස්ථාව අවකාශ ලැබුණා. එසැනින් තොරතුරු මහජනතාවත් එක්ක බෙදාගන්න. ඉතින් ඒ වාර්තාකරණය ජාතික රූපවාහිනියේ කැමරා ශිල්පීන් ඇතුළු විශාල කණ්ඩායමක් එක්ක අපිට තොරතුරු කියන්නට තිරය ඉදිරියට ආවේ අපේ ජ්‍යෙෂ්ඨ නිෂ්පාදකවරේ ජාතික රූපවාහිනියේ කමල්කාරී වසම්. අපි කමල්කාරී වසම්බත් කෘතිවේදීව සිහිපත් කරගෙන සාකච්ඡාව වෙන පැත්තකට මං ගෙනියන්න ලෑස්ති වෙන්නේ. අපි මෙතෙක් කතා කරපු ඒ මේ කෝ රෙස්පොන්සිබිලිටිස් නැත්නම් මුඛ්‍ය අරමුණු වලට පොඩ්ඩක් එහාට ගිහිල්ලා පරිසර සංරක්ෂණය, සමාජ සුබසාධනය පැත්තෙන් නාවික හමුදාවේ කාර්යභාරය අපි පොදුවේ කතා කරමු. ඔව්. සඳමාලි දැන් මම ගත්තොත් උත්තෙන් සිවිල් ඉංජිනේරු. එතකොට අපි ජාතිය ගොඩනැගීමේ ව්‍යාපෘති විශාල වශයෙන් නාවික හමුදාවේ කරගෙන යනවා. යුද්ධය අවසන් වීමත් සමගම අපේ කාර්යභාරය අපි ජාතිය ගොඩනැගීම වෙනුවෙනුත් දායකත්වය ලබා දෙන්න පටන් ගන්න තියෙනවා. ඒකෙන් රෝහල් ඉදිකිරීම්, පාසල් වලට පාරවල් හදන්න, ඊට අමතරව ඒ වගේ විශාල ව්‍යාපෘති සංඛ්‍යාවකට අපේ දායකත්වය ලබා දීලා තියෙනවා. දැනට අපි රිජේ ළමා ආරය රෝහලේ තට්ටු 12ක බිල්ඩින් එකක්, ගෆූඩ් බිල්ඩින් එක දැන් අපි මෑතකදී ඉවර කරලා තියෙනවා, ඉන්ඩිපෙන්ඩන්ස් ආකේඩ් එක, ෆ්ලෝටින් මාකට් එක, ඒ වගේ රටේ පොදු අරමුණු සඳහා යන බිල්ඩින් රජයේ ආයතන වැඩි දියුණු කරන්න අපේ දායකත්වය ලබා දෙනවා. ඊට අමතරව අපි ආගමික ස්ථාන බොහෝ රාශියක් ගොඩනගන්න අපේ ඉංජිනේරු දායකත්වය නාවික හමුදාවෙන් දැනටත් දෙනවා. මේට අවුරුදු 10ක ඉඳලම දීගෙන මේ දෙන්න පටන් අරගෙන. ඔව්, මම අද්විලත්තුමාවත් විමසන්න කැමතියි. මේ පරිසර සංරක්ෂණය සහ සමාජ සුබසාධනය කියන භූමිකාවල් දෙක නාවික හමුදාවේ. ඔව්. ඇත්තටම මේ පරිසර සංරක්ෂණයේදී සෑහෙන දෙයක් නාවික හමුදා විසින් කරනවා. ඔගොල්ලෝ දන්නවා මේ ගොඩාක් ඔය මුහුදෙදී මේ මුහුදට දමන සියලුම දේවල් අන්තිමට නැවතින්නේ මේ අපේ විරලේ. එතන අපි අපේ මේ දඟවල් වලින් රට පුරා ගේන ඔක්කොම අන්තිමට මුහුදට. එතකොට ඒවා එන්නේ විශේෂයෙන් ප්ලාස්ටික් වගේ දේවල්, ඒවා ගොඩක් එනවා විරලට. ඒක දැන් ලොකු ප්‍රශ්නයක්. ඒක ලොකු ප්‍රශ්නයක් වෙලා තියෙන්නේ. එතකොට ඒවට
අපි මේ ලංකාව මේ බෙදලා තියෙන නාවික හමුදා ඒ කලාප හතකට ඉතින් ඒ ඒ හැම කලාපයකම රෙස්පොන්සිබිලිටියක් තමයි තමුන්ට අයිති මේ වෙරළ මේ පවිත්‍ර කිරීම ඒ සමගම ඔගොල්ලෝ දන්න නැති මේ මොකද්ද කැස්බෑව් මේ සංරක්ෂණයට නාවික හමුදාව ඍජු දායකත්වයක් දෙනවා මොකද අපේ වඳවීගෙන යන මේ සත්ත්ව කොටස අපේ පරිසරයේම කොටසක් අපේ පරිසරයේ කොටසක් වඳවීගෙන යන සත්ත්ව විශේෂයක් ඉතින් අපි ඒ කැස්බෑවෝ මේ බිත්තර දැම්මට පස්සේ වැරගෙන ඇවිල්ලා මේ ආරක්ෂිතව රැකව මේ රැකවලා ඉවරලා ඒවා ඒ සත්තු මේ නියම ක්‍රමයට මුහුදට මේ මුදා හරීමේ රෙස්පොන්සිබිලිටියත් අපි කරගෙන යනවා ඒවට ඒ මේ ඒවට විරුද්ධව වැඩ කරන මිනිස්සු අත්අඩංගුවට ගන්න එකත් ඒ අදාළ ආයතන සමග එකතු වෙලා නාවික හමුදාව විසින් කරන ලබනවා. ඉතින් ඒක පරිසරයට ඒ සත්ත්ව කොට්ටාෂ වලට ඒ සියලු දෙනාටම නාවික හමුදාවේ මේ මෙහෙය වැදගත් වෙනවා. ඔව්. හිතවතුනි අපි උත්සාහ කරන්නේ මේ විශාල කාර්යභාරයක් මතු පිටින් හරි ඔබට අත්‍යවශ්‍යයි කියලා අපිට හිතන කාරණා ඔබ මේ තිරේ දකින්නේ අඩ්මිරල්තුමා සඳහන් කළ ආකාරයටම අර මේ මේ කැස්පෑ පැටව නිසි ආකාරයෙන් ඒගොල්ලන්ගේ ජීවිතේ මේ මේ ඉතුරු කාලේ නිසි ආකාරය ගෙවයි කියලා තහවුරු වෙන ආකාරයෙන් මුහුදට මුදාරින් ඒගොල්ලන්ගේ ස්වභාවික පරිසරය ඔබ තිරේ දකින්නේ ඒ ඒ ඊට අදාළ දර්ශන මම කපිතාන් ගයන්ට යොමු වන්නේ පොඩ්ඩක් වෙන වෙන පැත්තකට මේ පරිසර සංරක්ෂණේ පොඩ්ඩක් එපිටට යනවා මේකත් කතා කළ යුතුම කාරණාවක් හින්දා ජාතීන් අතර සංහිඳියාව රටක් විදිහට අපිට අයින්ද්‍රියව වැදගත් වෙන මාතෘකාවක් අපි ඉස්සරහට යන්න ඕනේ ඒකත් එක කියලා අපි රටක් විදියට විශ්වාස කරන නිසා මේ මේ සංහිඳියාව පැත්තෙන් විශේෂයෙන්ම උතුරේ දූපත්වාසීන්ගේ සුබසාධනය සම්බන්ධිනුත් නාවික හමුදාව විශේෂ කාර්යභාරයක් කරනවා නේද? ඔව් ඇත්තටම උතුරේ තියෙන දූපත් විශාල ප්‍රමාණයක් නාවික හමුදා කඳුරු තියෙනවා. ඉතින් නාවික හමුදා කඳුරු වලින් ඒ දූපත් වලට විශාල සේවයක් දැනටත් සිදු වෙමින් පවතිනවා. අපි උදාහරණ විදියට ගත්තොත් එම් ඩෙල්ෆ් දූපත ප්‍රධාන කොට බිම ඉඳලා කිලෝමීටර් 13ක් විතර දුරින් තියෙන්නේ 5000ක් විතර ජනතාවක් ඉන්නවා. ඉතින් ඒ දූපතට අවශ්‍ය වෙන සියලුම දේවල් නාවික හමුදාව සලසන්නේ. උදාහරණයක් විදියට ගත්තොත් එහෙම විදුලිය නිෂ්පාදනය කරන්න අවශ්‍ය තෙල් ටික නාවික හමුදාවේ මුහුදේ ස්වභාවය වෙනස් වුණත් මොන මුහුදේ ස්වභාවය වෙනස් වුණත් අපි නාවික හමුදා මාර්ගයෙන් ඒ තෙල් ටික ලබා දීලා ඊට පස්සේ අපි ඊට අමතරව ඒත දෙල්ෆ් දූපතේ හදිසියෙමත් මොනවා රෝගී තත්ත්වයට පත් වුණොත් කවුරු හරි ඉතාම ඉක්මනින් ගොඩබිමට රැගෙන එන්න ඒ ඇම්බියුලන්ස් ක්‍රාෆ්ට් එකක් වෙනමම අපි නිෂ්පාදනය කරලා එතන යොදවලා තියෙනවා ඒ වෛද්‍ය කණ්ඩායමක් එක්ක. ඊට අමතරව ඩෙල්ෆ් දූපතේ අපි නේවි ගාමන්ට් එකක් නාවික හමුදා පුද්ගලයන්ගේ නිල ඇඳුම් මසන්න මොකද ඒකෙන් අපි ප්‍රධාන අරමුණ වෙන්නේ ඩෙල්ෆ් දූපතේ ඉන්න පවුල්වල අයගේ සුබ සාධනය ඒගොල්ලොන්ටත් යම්කිසි වැටුපක් හම්බෙලා ඒගොල්ලොන්ගේ සුබ සාධනය සඳහාම අපි හදපු ගාමන්ට් එකක් තියෙනවා ඩෙල්ෆ් දූපතේ. ඊට අමතරව මට කියන්න ඕනේ නාවික හමුදාව මේ වන විට උතුරේ විතරක් නෙමෙයි විශේෂයෙන්ම වකුගඩු ආබාධයෙන් අපි ලංකාවේ ගොඩක් රෝගීන් ඉන්න හින්දා නාවික හමුදා 2015 වර්ෂයේදී ආරම්භ කරා ආරෝප්ලාස් නැත්තම් ජල ප්‍රතිආශ්‍රිත පිරිපහදු යන්ත්‍ර නිෂ්පාදනය කරන්න. මේ වෙනකොට 986ක් ශ්‍රී ලංකා පුරා අපි ශ්‍රී ලංකා නාවික හමුදාවේ පූර්ණ තාක්ෂණික දැනුමෙන් බොහෝ දේවල් අපේම මුදල් වලින් අපි හදලා ශ්‍රී ලංකේය ජනතාවට ඒ හොඳ වතුර ටිකක් බොන්න තියෙන ඒ අයිති අපි ලබා දීලා තියෙනවා. ඊට වෙනත් ආයතන අපිට උදව් කරලා තියෙනවා. මේ වගේ ඇත්තටම කියනවා නම් සමාජ මෙහෙවර ප්‍රතිපත්ති යටතේ නාවික හමුදාවේ විශාල වශයෙන්ම අපිට උදව් කරන්න පුළුවන් සෑම ජන කොට්ටාෂයටම උදව් කරන නාවික හමුදාව බැඳිලා ඉන්නවා සදමාවි. ඔව්. අපි කාලයත් එක්ක වේගෙන් යන්නේ අවශ්‍ය හින්දා තමයි මේ ඉක්මනට මේ කතාව කරන්නේ. රියද්මරතුමනි මේ නාවික හමුදාවේ කුඩා යාත්‍රා නිෂ්පාදන ව්‍යාපෘති ගැන අපි කෙටියෙන් හරි සඳහන් කරොත් වටිනවා මේ වෙලාවේ. ඔව්. ඇත්තටම මේක පටන් ගත්තේ අපි මානුෂික මෙහෙවර තියෙන කාලේ තමයි මේ කුඩා යාත්‍රා නිෂ්පාදනය කරන සෙඩ්‍රික් කියලා කියනවා අනිත් එක වේව් රයිඩර් කියලා කියනවා. මේ කුඩා යාත්‍රා නිෂ්පාදනය කළ අපි වෙනම මේ ස්කොඩ්‍රන් එකක් හැදුවා. මේ මුහුදු මරාගෙන මැරෙන බලහැනිය එක සටන් කරන්න. ඉතින් ඒ ඒ අවස්ථාවේදී අපි ඒක නාවික හමුදා විසින් තමයි කරේ මේ
කුඩායාත්‍රා සදි මං හිතන්නේ 10 වසරේ තමයි අපි කුඩායාත්‍රා මේ හදන්න පටන් ගත්තේ මානුෂික මෙහෙවර මේ අන්තිම කාලේ වෙනකොට අපි කුඩායාත්‍රා අඩි 23 සහ අඩි 18 යාත්‍රා 170කට වඩා හදලා තිබ්බා ඒකම ලොකු මේ ऑफ में इंशो पेट्रोल एसल के तीन में लंग में विरला रक्षक तीन यात्रा सहन प्रमाण कपी में हदलती है नाविक हमुदा इन इंजीनियरु अंगे सह इंजीनियरु कार्मिक नाविक अंगे दंडुम उपयोगी कर तमाय में काटे तो कराने दंड वाली सर में अंगनी थी ना अभी तामत एक अभी मे नाविक हमुदावट पमनाक में अभी सुनामी काले दी एक मे दीवर एंट तभी एम यात्रा हदल मे दीलती है ना मे नाविक हमुदा विषय හොඳයි. දැන් අවුරුදු 73කට කලින් ශ්‍රී ලංකා නාවික හමුදාව ස්ථාපිත කරපු කාලේ ඊට පස්සේ 80 දශකයේ නාවික හමුදාවේ භූමිකාව වෙනස් වුණේ කොහොමද සහ වර්තමානයේ අද වෙනකොට අද රටක් විදියට අපි මුණ දෙන අභියෝගවලට කොහොමද නාවික හමුදාව ප්‍රතිචාර දක්වන්නේ කියන කාරණා එකතු කරගෙන තමයි අපි මේ සාකච්ඡාව ගොඩනැගුවේ. රියද් මිරතුමනි, මම කැමති කෙටි අදහසක් දැනගන්න ඔබෙන් ඉදිරි වසර ගණනාවට මේ නාවික හමුදාවේ දිශානතිය නැතනම් රටක් විදියට අපි නාවික හමුදාව කොයි වගේ එළඹුමක්ද ප්‍රවේශයක්ද ඉදිරි වසර කීපයට තියෙන කින් ගැන දල අදහසක්? ඔව්, ඇත්තටම අපි දූපත අපේ වටේටම තියෙන මුහුද. ඉතින් නාවික හමුදාවක අවශ්‍යතාවය මට කියන්න අවශ්‍යතාවයක් නැහැ. මම හිතන්නේ මේ රටේ ජනතාව දන්නවා. දැනට අපි නාවික හමුදාව දැන් අපිට යුද්ධයක් නැහැ. අපි අර කියපු මෙහෙයුම් සිදු කිරීම සඳහා මේ නාවික හමුදාවට අවශ්‍ය සියලුම දේවල් අපි ලබා ගැනීමට කටයුතු කරලා තියෙනවා. අදි තාක්ෂණික නෞකා, එතකොට අපිට වෙන රටවල් වලින් අපිට සහයෝගය දෙන විශාල නෞකා දැන් අපි ගාව තියෙනවා. ඉතින් අපිට පුළුවන් දවස් ගණන් ගිහිල්ලා ඉවරලා නාවික මේ ශ්‍රී ලංකාවෙන් දැන් සැතැම්ම 100කට 200කට එහා ගිහිල්ලා ඉවරලා මේ අපිට අවශ්‍ය අපිට මේ වගකීමක් තියෙන अपे ए ए मे नाविक मे प्रदेश आरक्षा कर नमूत कयान की होगे मे राष्ट्रवागे आटगुण तरती अपे तीन मे नाविक मोदी रेतीचर लेसिक्रम याकदम अभी अतम ताक्षण्य उदागन गुडाक ताक्षणिक इतकुट अपे नाविक मुदा वे अलुदेव निष्पादने करला मे एव प्रयोजन टगा दनट मे अभी करगन ඉදිරියට නාවික හමුදාව අති තාක්ෂණික ඒ වගේ සමන්විත ටෙක්නොලොජියකින් හොඳ ලොකු නාවික හමුදාවක් කරන්න තමයි අති තාක්ෂණයෙන් සන්නද්ධ වෙලා වර්තමාන ලෝකයට වඩා ගැලපෙන ජව සම්පන්න භුනරක් එක්ක දැන් ඉන්නටත් වඩා ඉදිරියට යන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. තවත් අත්‍යවශ්‍යයෙන් මම ගෙදරින් ඉඳන් මේ වැඩසටහන බැලුවා නම් මට අහන්න හිතෙන නැත්නම් මට දැනගන්න හිතෙනම කාරණාවක් අපි කතා කරමු. අපි විවිධ ශාස්ත්‍රවලට යොමු වෙන්න කැමැත්තෙන් ඉන්නවා පාසල් අවදීදී. දෙමාපියන් කැමැත්තෙන් ඉන්නවා තමන්ගේ දරුවන් විවිධ ශාස්ත්‍රවලට යොමු කරන්න. දැන් මේ ෆෝසස් එක නැත්නම් ත්‍රිවිධ හමුදායක වෙනම ආකර්ෂණයක් තියෙනවා. වෙනම ගැම්මක් තියෙනවා. හමුදාවට යන්න ඕනේ. නැත්නම් නාවික හමුදාවට එකතු වෙන්න, ගුවන් හමුදාවට එකතු වෙන්න ඕනේ කියලා හිත ඇතුලේ හැඟීමක් තියාගෙන අධ්‍යාපන කටයුතු කරන දූ දරුවනුත් අපිට හමු වෙනවා. තමන්ගේ දරුවන්ව එහෙම ශාස්ත්‍රයකට යොමු කරන්න කැමති දෙමාපියනුත් අපි හමු වෙනවා. මොකද්ද පාත්‍රයේ එක ශ්‍රී ලංකා නාවික හමුදාවට එකතු වෙන්න? ඔව්, ඇත්තටම අපි දුවල පුතාලට ආරාධනා කරනවා නාවික හමුදාවට එකතු වෙන්න. මොකද නාවික හමුදාව ගැන තියෙන දැනුම එච්චරම මං හිතන්නේ දැන් තමයි අපි මේගොල්ලෝ දැනුවත් කරන්නේ. අර සමාජයේ මේ කියන්නේ ගොඩාක් ජනගත වෙලා නැති ගතියක් තියෙනවා නේද? නමුත් ලොකු කාර්යභාරයක් ඉෂ්ට කරනවා. ඒක අර අපි කියන්නේ සයිලන්ස් සර්විස් කියලානේ නාවික හමුදාවකට. නිහඬ සේවයක්. නිහඬ සේවයක් කියන්නේ. ඉතින් ඒ දැන් ඔගොල්ලෝම දැනගන්නද කොච්චර ලොකු පොපසරියක අපි වැඩ කරනවද කියලා. ඉතින් ඒ දරුවන්ට අපි කියන්නේ ඒ දරුවෝ එන්න නාවික හමුදාවට බැඳෙන්න පුළුවන් එක එක ක්‍රම තියෙනවා. ඒවා අපි මේ සැරෙන් සැරේට නාවික හමුදාවෙන් මේ प्रचारण करना ये वेक् अविल नाविक हमुदाट बंदी पुल लंगम तीन अभी अपेतीन खांदूर उल्ट नाविक हटियट मे बंदी पुलवा क्रियात्मक
එහෙම අවශ්‍ය නම් අතම අපේ නාවික හමුදා වෙබ්සයිට් එක තියෙනවා www.navy.lk කියන වෙබ්සයිට් එක. ඉතින් ඒකෙදී අපේ දුවල පුතාලාට කියන්නේ ඒගොල්ලොන්ගේ අධ්‍යාපන මට්ටම අනුව නාවික හමුදා නිලධාරියෙක් විදියට හරි නාවිකයෙක් විදියට හරි අපිත් එක්ක එකතු වෙන්න පුළුවන්. අවුරුදු 73ක් තිස්සේ අපි අපිට කලින් හිටපු නාවික හමුදා නිලධාරීන් සහ නාවිකයන් මේ ලංකාව ආරක්ෂා කරන්න කටයුතු කරා. දැන් අපේ પરම්පරාව කරගෙන යනවා. ඉතින් ඉදිරියටත් අපි බලාපොරොත්තු වෙනවා ඉස්සරහ પરම්පරාව ඇවිල්ලා අපිට මේ ශ්‍රී ලංකාව අපිට තියෙන අභියෝගය මොකද සර් කිව්වා වගේ අපි දූපත ආරක්ෂා කරගන්න අපි මුහුද තමයි වැඩිපුරම අපිට තියෙන්නේ වගකීම. ඉතින් අපිත් එක්ක එකතු වෙන්න අපි ඕන්ලාවක කැමතියි ඔබලත් එක්ක ඔබලව අපි ගාවට අරගෙන මහා සයුර මැද සරසවිය කියලා අපිට කියන්නේ. අපි ඉතාමත් විශාල අපසරියකින් දැනුම හමුදා දැනුම විතරක් නෙමෙයි සිවිල් ජීවිතවල අවශ්‍ය දැනුම විනයගරුක පුද්ගලයෙක් බිහි කරන්න ශ්‍රී ලංකාවට අපි කැප වෙලා ඉන්නවා. ඉතින් එකතු වෙන්න අපිත් එක්ක අපි ඕන්ලාක ඔයගොල්ලෝ ආදරෙන් පිළිගන්න. ශ්‍රී ලංකා නාවික හමුදාව තමන්ගේ 73 වන සංවත්සරය සමරන මේ අභිමානවත් මොහොතේ ජාතික රූපවාහිනියට ජාතික නාලිකාවට මේ වගේ සාරවත් කතා බහක් ගොඩනගා ගන්න ලැබිච්ච අවස්ථාව අපි භාග්‍යයක් කොට සලකනවා. ඒ වගේම මේ මං හිතනවා අපි සඳහන් කළ යුතුමයි දැන් අපි මේ සාකච්ඡාවට බොහොම රසයක් වර්ණයක් ගෙනාවනේ නාවික හමුදාවේ මේ වාදක කණ්ඩායම ගායක කණ්ඩායම මේ නර්තන කණ්ඩායම අපි වුණ ගැනත් සඳහන කළ යුතුමයි. මේ අපේ සංස්කෘතික කණ්ඩායම සහ වාදක කණ්ඩායම මම හිතන්නේ ත්‍රිවිධ හමුදාවේ මුලින්ම හමුදාවක වාදක කණ්ඩායමක් සංගීත කණ්ඩායමක් අංශයක් ආරම්භ කරපු පළවෙනි අවස්ථාව තමයි නාවික හමුදාව 1956 තමයි පස් දිනකින් ආරම්භ කරලා ඉතාමත් කීර්තිමත් සංගීතඥයන් රාශියක් බිහි කරපු අංශයක්. ඉතින් නාවික හමුදා සංස්කෘතික අංශය වාදන අංශය මේ සියලුම දිනාම නාවික හමුදාවත් එක්ක මේ ආපු ගමනේදී අපිට විශාල ශක්තියක් දීලා විශාල ආලෝකයක් අපිට දීලා තියෙනවා. හොඳයි කපිතාන් නදීක අපිට කියන්න දැන් විශේෂයෙන්ම අපි කැමති අපේ දූ දරුවන් අතරින් දැරියන් යුවතියන් කාන්තාවන් මේ මේක ශේෂ්ත්‍රයකටත් වැඩිය මට හිතෙනවා මේකේ බොහොම මේක රටට වටින දෙයක්නේ මේක රට සුරකින්න දෙයක්නේ මෙතන අර යුතුකමක් වගකීමක් පිළිබඳ දැඩි හැඟීමක් තියෙනවා වෘත්තියක් ඉක්මවල යන කැමැති ඔබෙන් අවසන් වශයෙන් අදහසක් දැනගන්න නාවික හමුදාවට එන්න ඉන්න දූ දැරියන් ගැන ඊට කලින් මට තප්පරයක් දෙන්න අපි වෙලාව බලමු කපිතාන් නදීක විමසමින් හිටියේ අපිව නරඹන අපි දිහා බලාගෙන ඉන්න දූ දරුවන් යුවතියන් කාන්තාවන්ට මොකද්ද කියන්න කැමති නාවික හමුදාවේ වෘත්තියකට වැඩිය ඒ ශේෂ්ත්‍රෙලෙම ගැන කාන්තාවක් වශයෙන් මං හිතන්නේ එන්න සුදුසුම ස්ථානයක් තමයි නාවික හමුදාව. ඉතින් දොලට මං ගාව ආදරෙන් ඉල්ලලා ඉන්නවා අම්මලාට විශේෂයෙන් මොකද විශේෂයෙන් දෙමව්පියෝ තමයි අකමැති වන්නේ. එතකොට මේක අපිට 100%ක්ම ආරක්ෂාව දෙන විනත් රාජකාරීන්ට වැඩිය විනත් රාජකාරී ස්ථානයන්ට වැඩිය ආරක්ෂාව රැකවරණය දෙන ස්ථානයක්. එතකොට අපිට විවිධ ක්ෂේත්‍ර තියෙනවා වෛද්‍ය ඉංජිනේරු IT ලීගල් එතකොට සැපයුම් අංශ මේ වගේ නර්තන අංශ සියලු අංශ එකම ස්ථානයක තියෙන ආයතනයක් නාවික හමුදාව කියන්නේ. ඊට අමතරව ලංකාවේ සාමාන්‍ය කාන්තාවකට අත්විඳින්න බැරි අත්දැකීම් ලබන්න පුළුවන් විශේෂයෙන් මුහුද ගමනක් යන්න මං හිතන්නේ නාවික හමුදාවේ ඉන්න කාන්තාවන් තමයි විශේෂයෙන් වරම ලැබිලා තියෙන්නේ. ඉතින් ඒගොල්ලන් එහෙම අත්දැකීමක් ගන්න තමුන්ගේ දැනුම වැඩි කරගන්න සියලු අංශවලින් කාන්තාවක් වශයෙන් තියෙන ආරක්ෂාව ඊට අමතරව පවුල වෙනුවෙන් අපේ තියෙන වගකීම් ඉටු කරන්න අපිට දීලා තියෙන අවස්ථාවන් ඒ සියලු සුබසාධක කටයුතු සලකලා බලලා අනික් ඒ වගේ නෑ කියනවා නෙමෙයි හැබැයි ඊට වැඩිය එහා ගිය විශේෂ ස්ථානයක් කියලා මම නාවික හමුදාව හිතනවා. හොඳයි. අපි ඔබ තිදෙනාටම බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා අද දවසේ ශ්‍රී ලංකා නාවික හමුදාව වෙනුවෙන් මේ කතා බහ ගෙනෙන්නට ගොඩනගන්නට අපිත් එකතු වුණාට අපි නාවික හමුදාවට ආදරය කරනවා රටක් විදිහට ජනතාවක් විදිහට අපි ඔබට ණයක ඇති බව සදානුස්මරණීයව සිහිපත් කරනවා ඒක හිතේ තියාගෙන ශ්‍රී ලංකා නාවික හමුදාව ජයෙන් ජය වෙන්න කියන සුභාශිංසන ගෙනෙමින් තමයි අපි මේ සාකච්ඡාව අවසන් කරන්නේ තවත් අපූරු ගීතයක් සහ නර්තනයක් රසවිඳිමින් ස්තුති ඔබ තිදෙනාටම Thank you.
आयना देशय लोवक लुब पेंदुनु देशय मगे मेरा टाई सुंदर बलनु मैन सके आयना देशय लोवक लुब पेंदुनु देशय मगे मेरा टाई सुंदर बलनु मैन सके उदालोक मगे हदवताई देश सिंहले मगे पिनबर पोलोव मम सिबिन जाति है उदालोक मगे हदवताई देश सिंहले मगे पिनबर पोलोव मम सिबिन सिंहले मगे पिनबर पोलोव मम सिबिन विदेश देशयन अभियस निवत जातियक विलसत दिदन बिम ओबा मेति दुनि हिदिनु मम केसे विदेश देशयन अभियस निवत जातियक विलसत दिदन बिम ओबा मेति दुनि हिदिनु मम केसे जातिये महामानय मगे हदवताई देश सिंहले मगे पिनबर पोलोव मम सिबिन जातिये महामानय मगे हदवताई देश सिंहले मगे पिनबर पोलोव मम सिबिन सिंहले मगे पिनबर पोलोव मम सिबिन आयना देशय लोवक लुब बेंदुनु देशय मगे मेरा टाई सुंदर बलनु मैन सके इरक पायना देशय लोवक लुब बेंदुनु देशय मगे मेरा टाई सुंदर बलनु मैन सके ओहो